ජනප්‍රියම තුම්මන් හන්දියට ප්‍රාණ වායුව සැපෙව්ව කවි පොත වේදිකා නාට්‍යකරණය සිනමාව ස්වභාවිත ගීතය අතරේ අදටත් පණ දෙන මතකය එදා මෙදා ආදරෙන් ගැට ගහලා මේ ගම ලෝකයට අරන් ගිය මේ ගමේම වටපිටාවෙන් ලබාගත් බොහෝ දේ තමන්ගේම සංස්කෘතික උරුමයක් කර නොගෙන ජාතියට පවරා දුන්න පාළු අඳුරු නිල් අහස මලහිරු බැසිනා හැන්දෑ යාමය අතීතයේ ගංගා ගලා පසින තැන අන්න බලන් සඳ හැඩරුවත් එක්කලා මලපසුවත් ඔබ මම මතකයට එතුමාගේ නම එකතු පහදු කළ මේ සිංහල අපගේ රට සන්නාලියනේ වසන්තේ මල් පොකුරු නෙලා පාළු අඳුරු නිල් අහස මමයි ආරිච්චි බෝරිච්චි මේලව යම් කිසිවෙකු මාහට පෙම් කළ බව ඔබට කියනකොට එතකොට ඒ ගීරාවය යලිදු යාන්තමින් ඇහෙන බව කියා හීන් හඬින් නොවින් මහා හඬින් ලෝකයට ඔබේ ගමේ නම රදාවාන තුම්මන් හන්දිය ප්‍රකට කළ ඈත කඳුකර හිමව් අරණේ සීත චන්දන ලපුළු සෙවනේ ඔබේ ගමේ වටපිටාවේ සුන්දරකම කියා පෑව ඔහුගේ නාමය වේ ඊරට මුවා කළත් නැතත් ඊරටත් ඉදිරියෙන් ගමට ආලෝකය දෙන මහගමසේකර මහා කලාකරුවාණෙනි මේ ඔබේ නමට පැවරූ පාසලයි මේ ඔබේ ගමයි අප්පුඩියක් දෙමු එතුමාට සංගීත වාදක මඩුල්ලේ නාමයටත් පෙර උපහාරයේ පුදන්නට වාදක මඩුල්ල පියවර ගන්න වෙලාවේ මෙන්න වක්කඩ ළඟ ගමේ සුන්දර තැන ගීතයකට ඉඩහසර දෙන්නට ඔබේ ආදරණීය ජනකාන්ත ජනප්‍රිය වාදක මඩුල්ල ගැන කිසිවක් කියා පාන්නක් කලින්ම මහගම සේකර නමට එතුමාගේ సంతානෙන් මතකල ගීත සංකල්පනාවක් අරගෙන ඔබ වෙත සවනහා දෙනත අරා රඳවන්නට පාර හදන්නයි හැදුවේ මේ තුම්මන් හන්දියේ ඉඳලා රදාවාන මහගම සේකර පාසලට ජවය ගෞරවය දෙන ගමට ආලෝකය එදා අද හෙට හැමදා ලබා දෙන මහා කලාකරුවාණෙනි මහගමසේකර මහා නමට මේ ගීතය උපහාරයක්ම වේවා උඩ පැලලටුවා වැස්ස වහින්නට ඉස්සර අහසේ වලාකුලෙන් විදුලිය පිටුවා කිව්වට වස් නැත නිල් පාටේ අතුරුදු මල් වැට වට කෙරුවා දුන් දවසක් අමදා පෙල් සිටි කලු ලෝකාදු බැලුබෙල් බැලුවා මල මතු පිට මල් පිපෙන්න මල් වට පබලි දුලටන් මල වට පබලි දුලටන් වැහි වැලා ගඟ පිරෙන්න වැහලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න කල මතු පිට මල් පිපෙන්න මල් වට පබලි දුලටන් වැහි වැලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගලා හැලෙන්න වැහි වතුර වගේ ඔබ හිනාවෙයන් කලු හිනාවෙයන් ගලා හැලෙන වැහි වතුර වගේ ඔබ හිනාවෙයන් කලු හිනාවෙයන් වෙලා මගේ හිත ඉනාවකින් තව හිනාවෙයන් කලු හිනාවෙයන් වෙලා මගේ හිත ඉනාවකින් හිනාවෙයන් කලු හිනාවෙයන් හිනාවෙයන් කලු හිනාවෙයන්
hina වෙලා විතරක්ම හරියන්නේ නැහැ. ගමට ගෞරවය ආඩම්බරය ලෝක පතල කළ රටේ ලෝකේ ජනප්‍රියම තුම්මන් හන්දියට හිමිකම් කියන තැන අහලම පිහිටි ඒ නම පැවරු